වර්තමානයේ වන විට බොහෝ සෙයින් ප්‍රචලිත කසකසා ඇට යනු ඖෂධීය ගුණයෙන් යුතු බීජ වර්ගයක්. එහෙමත් නැතිනම් ඇට වර්ගයකි. ඒ වගේම කුෂ්කුෂ්, බැසිල් බීජ, තුල්සි ඇට යන ආදී වශයෙන් කසකසා ඇට විවිධ නම් වලින් හඳුන්වනු ලබනවා. පානයක් ලෙස කසකසා ඇට වඩාත් ප්‍රචලිත වන අතර ජෙලි, පුඩින් වර්ග, සලාද වර්ග සැරසීම සඳහාද කසකසා ඇට හේවත් බැසිල් ඇට භාවිතා කිරීමට පුළුවන්. මේ කසකසා ඇට තුල ප්‍රෝටීන්, විටමින්, කැලරින්, මැග්නීසියම්, කොලෙස්ටරෝල් රහිත මේදය, ෆෝලට්, යකඩ, කැල්සියම්, නියසින් ආදී බොහෝ පෝෂ්‍ය පදාර්ථ ප්‍රමාණයක් අඩංගු වෙලා තියෙනවා. මේ කසකසා ඇට ගොඩක් ප්‍රසිද්ධ බර අඩු කර සිහින් සිරුරක් ලබා ගැනීමට උපකාරී වන පානයක් විදිහට. ඉතින් අද අපි ඔයාලට ආදරණීය SL Beauty Show එකෙන් කියන්න හදන්නේ මේ කසකසා ඇට භාවිතා කරලා අපේ අධික බර අඩු කරගන්න පානයක් හදන විදිහ. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. මේ කසකසා ඇට පානය සඳහා අපිට ඕනි වෙනවා කසකසා ඇට ස්වල්පයක්, පිරිසිදු වතුර වීදුරුවක්, දෙහියොෂ ස්වල්පයක් සහ මී පැණි ස්වල්පයක්. කසකසා ඇට නම් ඕනම ආයුර්වේද වෙළඳ සැලකින් මිලදී ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් කසකසා ඇට ග්‍රෑම් 100ක් රුපියල් 80ත් 100ත් අතර මුදලකට මිලදී ගන්න පුළුවන්. මුලින්ම කසකසා ඇට ස්වල්පයක් අරගෙන සෝදා පිරිසිදු වතුර වීදුරුවකට තමා පැයක් පමණ පෙඟෙන්නට තබන්න ඕනි. විශේෂයෙන් කියන්න ඕනි වෙළඳ පොලෙන් අපි මිලදී ගන්නා කසකසා ඇටවල කුඩා සතුන් ඉන්නට පුළුවන්. ඒ නිසා පෙඟෙන්නට දැමීමට පෙර හොඳින් පරීක්ෂා කරලා තමයි භාවිතයට ගන්න ඕනි. දැන් මේ පෙඟෙන්නට දැමූ කසකසා ඇට අරගෙන හොඳින් බ්ලෙන්ඩර් කරගන්න ඕනි. මේ තියෙන්නේ බ්ලෙන්ඩර් කරගත් කසකසා ඇට. ඊට පස්සේ මේට වතුර වීදුරුවක් දමාගෙන ඒට දෙහියොෂ ස්වල්පයක් සහ මී පැණි ස්වල්පයක් මිශ්‍ර කර පානය කිරීමට පුළුවන්. බර අඩු කර ගැනීම සඳහා මේ පානය දිනපතා සකස් කර පානය කිරීමට ඔයාලට පුළුවන්. ඊට අමතරව මලබද්ධය සමනය කර ගැනීමට, මානසික ආතතිය නැති කර ගැනීමට, පිළිකා ඇතිවීම වැළැක්වීමට, අස්ථි ආශ්‍රිතව ඇතිවන වේදනා තත්ත්වයන් සමනය කර ගැනීමට, තුවාල සුව කර ගැනීමට, රක්තහීනතාවය සමනය කිරීමට වගේම ශාරීරික සිසිල් කර ගැනීමට මේ කසකසා ඇට පානය මගින් හැකියාව ලැබෙනවා. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් SL Beauty Show අපේ channel එක subscribe කරලා යට තියෙන bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලෝ ඔක්කොම පරිස්සමට ඉන්න.